අපි දවසේ ඔයගලගේ ශාපිට සම්බන්ධ වෙන්න පුළුවන් වෙච්ච එක ගැන විශේෂයෙන්ම මගේ ගම මොරටුවේ මෙතන මොරටුවේ ආයත ඇති කියලා මම විශ්වාස කරනවා. මගේ ඉස්කෝලේ ආයත් ගොඩක් ඇවිල්ලා හිටියා. ඉතින් ගොඩාක් සන්තෝෂයි. අපිට මේ අවුරුදු ගානකින් මේ වගේ චිත්‍රපටයකට මේ හවුස්ෆුල් උනේ. ඉතින් ඒක අපිට ගොඩාක් සතුටක්. ශ්‍රී ලාංකික ජනතාවට සිංහල සිනමාව කියන එක අමතක කරන්න හොඳ නැහැ කියන එක අපි විශ්වාස කරනවා. ඔයගොල්ලෝ විශ්වාස කරන නිසා තමයි මේ අපේව බාර ගන්න ඇවිල්ලා තියෙන අද දවසේ. ඉතින් කදිර දේව චිත්‍රපටය ඉතාමත්ම වැදගත් චිත්‍රපටයක්. අතරගම දෙයයන් වෙනුවෙන් කරපු චිත්‍රපටයක්. ඉතින් මහාචාර්ය සුරනාරයත්නයන්ගේ ඒ වගේම නිෂ්පාදනය රවි ලියනගේ මහත්මයාගේ. ඉතින් මේක දැවන්ත නිර්මාණයක්, ගොඩාක් වියදම් කරලා කරපු නිර්මාණයක්. ඉතින් බලන්න ආවට ගොඩාක් ස්තුතියි. thank you so much. විශේෂයෙන්ම මේ වගේ අමාරු කාලෙක මේ වගේ වේස මහන්සියලා ටයිම් එක හොයාගෙන වියදම් කරගෙන සිනමා ශාලාවට එනවා කියන්නේම අපි කලාකරුවන් හැටියට ලොකු ගෞරවයක් තියෙනවා ඔයගොල්ලෝ කෙරෙහි. මොකද කලාවට මේ වෙලාවේ මොහොතේ සියලුම අයට අමාරු කාලෙක මේ විදිහට ඇවිල්ලා කලාවට උත්තේජනයක් දෙන එක අපට කරන්න පුළුවන් ලොකුම උදව්ව තමයි මේක කටින් කටට යවන එක. ඔයගොල්ලෝ ගිහිල්ලා මේ චිත්‍රපටය ගැන තවත් අයට දැනුවත් කරලා නරඹන්න මේ වගේ දැවැන්ත ලොකු වියදමක් දර චිත්‍රපටයක්. ඉතින් චිත්‍රපටය සහ කලාකරුන්ගේ පැවැත්ම උදෙසා කරන්න පුළුවන් ලොකුම උදව්ව තමයි මේ චිත්‍රපටය බලන්න දැනුවත් කරන එක. අනික් ජනතාවත් ගෙවල් වලට ගිහිල්ලා හිත මිත්‍රයන් බොහොමත් ස්තුතියි. චිත්‍රපටය නරඹලා සතුටු වෙන්න, පරිස්සමෙන් ගෙදර යන්න. හැමෝටම ජය වේවා. අපිට චූටි වෙලාවක් දුන්නාට ගොඩාක් ස්තුතියි. ඉතින් දැන් මහරගම ඇමිටි යන්න ඕනේ. මැක්ස් ලයිට් එක නම් ඒකනම් ක්‍රේසි. මාරම ඔඩියන්ස් එක සෑහෙන විදිහට එන්ගේජ් වුණා. සෑහෙන සතුටුයි යාළුවන්ට. මාරම ක්‍රවුඩ් එකේ පට්ටයි. කොහොමද මැක්ස් ලයිට් එක සාමාන්‍ය සෑහෙන කියනවා. කදිර දිව්‍යරාජ බලන්න හැම දවසක සති දවස්වල හවුස්ෆුල් වෙන තියෙන එක තමයි මැක්ස් ලයිට් කියන්නේ. ඒ වගේම රීගල් එකේදී සති අන්තයේ අනිවාර්යෙන් හවුස්ෆුල් වෙනවාමයි. සන්ඩේ මේ ඔයාලා බලන දවසෙත් හවුස්ෆුල් වෙලා ඇත්තේ. දැන් ඔයාලා බුකින්ග්ස් බලුත් එම 150කට වඩා බුක් කරලා තියෙනවා. ඕන චෙක් කරලා බලන්න බොරු නම් කියන්නේ. දැන් හරි. දැන් යනවා මහරගම ඇමිටි. ඔයාලා ඒක බලන්නකො කොහොමද කියේ.